ගරුතර සංඝයා වහන්සේ කවසරයි අනිකුත් පූජකතුමන්ලාගේ අවසරයි පැමිණ සිටින සම්භාවනීය අමුත්තනි පාර්ලිමේන්තු මන්ත්‍රී විමල් රත්නායක මහතාගෙන් පළාත් සභා මන්ත්‍රී සුනිල් වටකල මහතා සහ හිටපු කොළඹ නාගරික මන්ත්‍රී හේමන්ත වීරකෝන් මහතා ඇතුළු जनता विमुक्ति पेरमे विवर अपेक्षक अपेक्षिकावन महात्मा मामिंग अवसराय अद मे कोलंब महानगर सभा संधा अपि जनता विमुक्ति पेरमन इदिरिपत्करन वेडपीलिवल ज्ञान दनगांट आंट पेमिनी सीरु दिनाम मम आदरें गौरवें पिलिगान्ना इतिंग कोलंब महानगर सभा सीमा महानगर सभा वकी लंकावे हृदय वस्तु वगे तम गुडा अद जनगहन गो वेडिम जनगहन गणत्यक्टीन प्रदेश तम कोलंब वर्ग किलोमीटर घट दाहतर दास नमसी धातुन जनगहन सिटीन यात्रे लियापादी जनगहन पन्लक्ष पनस दास गिटीन ఏవగేమ అపి కొలంబ మహానగర సభాట సేవే కరంట వెన్నే లియాపదించి జనగహనేట పమనం నివే పిటపలాత్ వలిన్ అవిల్ల మే నగరే సభా సీమావతుల పదించి వేలా సిరిన హమదేనాగేమ శుభసిద్ధ్య సందహ మహానగర సభావట వెడ కరంట సిద్ధ వేలా తీయమ ఏ జనగహనేయత్ ఏకనే పావేన జనగహనేయత్ 440000 కట ఆసన్న గణనత్ తీవిన मेवर महामेथिवर निधा अलुतिंग लियापादीन जीवन चंद हंदाट कि मे कोल प्रदेश पमना तीनभवतमें अभी धनगंड लीन ये अतरे विविध जन संयुत तीन सिंहल द्रविड मुस्लिम मेले बर्ग इतना वेडी प्रतिशत कि इन पलाता तमें कोलब महानगर सभा प्रदेश ඉතින් අපි කල්පනා කරලා බලන්න ඕන පහුගිය කාලය තුල මේ කොළඹ මහනගර සභාව තුලින් සභාව තුලින් මේ ජනතාවට ලැබිය යුතු ප්‍රතිලාභ ලැබුණද ඒ ලැබිය යුතු සේවය හරියාකාරව ලැබුණද කියන එකේ පොඩි පොඩි නෙවෙයි ලොකු සැකයක් තියෙනවා ලොකු සැකයක් තියෙනවා මොකද මේ මැතිවරණයට මම ඉදිරිපත් වුණාට පස්සේ ඉස්සල්ලා දැන් ඇත්තටම කියනවා වෛද්‍යවරයෙක් හැටියට මට අමුතුවෙන් मे जनता कोहुमद जीवात्न्ने कोहुमद मुनोद प्रश्न कीन के अमुतम होयल बलंड अवश्यत् मुखद मम गैस्ट्राइटिस रोगेट प्रतिकार करन शल्यवैद्यवरे ख्याटियेट उब दान्नवा मम रूपवाहिनी वलिन गुहान्निधुल वलिन उब तमुन्नासलाट नोयकुत अवस्थावेल गैस्ट्राइटिस रोगेन वलकिन्ने कोहुमद कीन के उपदेश लबा दिला तीनो ए उपदेश वल सह रोग हेतु वल प्रधान ध्यातमय मानसिक आतति यदि मानसिक आतति की अट सामान्य लोग प्रश्न कहुमत में मानसिक आतति निशाति गैस्ट्राइटिस रोगे हुंदकराने के मुखद विष बीजाग्य अपीटेकट प्रतिजीविक दिन पुलवा यथकोट सर औषध पावचिकरण रोगिया अपीट ये संबंधी उपदेश दिन पुलवा एक अड़करणारी एक अड़करण विना बेहद पुलवा इतकोट मद्यसार धूमपाने सा ये रोग हेदेना अभी तदी उपदेश देव नवत्ता किल नौ मानसिक आतिथ्य वगैदिबुन हम इति एक पशुभिम एक पशुभिमुनु देवाल मुनवाद होयन कोट पंगिता मम विधराग्नि मे रोग प्रतिकार वैद्यवर पुलवांग मानसिक आतिथ्य निशावन हृदय रोग रुधिर पीड़ने दियवेडिया विषाद वगे रोग वल प्रतिकार करना वैद्यर हेम देनाटम महिता रोगिंग मे प्रश्न अभी वे मानसिक आतिथि पशुभिमन गुड़ा प्रश्न देशपालन प्रश्न इधि अभीट ए भो रोगींट अभीट हरिट प्रतिकार करना अमार मेकट देशपालन सुधुमाखयांड तत्ट बहुत पालकी मेरट अदगने लीन
ඉතින් ඒ කියන්නේ කොළඹ විතරක් නෙවෙයි ලෙඩ කරලා තියෙන්නේ මුළු රටම ලෙඩ කරලා තියෙනවා නමුත් අපි කොළඹ ඉඳගෙන අපි ප්‍රතිකාර නිසා වැඩිපුර ඉන්නේ කොළඹ ඉන්න රෝගී ඔවුනුත් ලෙඩ කරලා තියෙනවා දැන් මේ ලෙඩ වලට ඒ ලෙඩ වලට හේතු හොයන්න දැන් දේශපාලන සංස්කෘතිය වෙනස් කරන්න වෙලා තියෙනවා ඒකට වෛද්‍යවරුන්ටත් දැන් එළියට එන්න වෙලා තියෙනවා ඉතින් මම හිතන්නේ මේක खेद वाचक्या करमया नमूत करे अभी नत्तंग मेवा प्रश्न रोगिंग प्रश्न वैद्यवृत् लेडवेन आती मम गैस्ट्रैटिस्ट भेदेन अत्र संहार रोगिंग मटकीन प्रश्न मट गैस्ट्रैटिस मम प्रति बील निदागतवेलाती मगद ये तरह बर्रपतल धरुण संहार दीवा देशपालन नायकिंग धन्यति प्रश्न इति एवट संहरावट अभी मानसिक पीड़ने पात्रेन दंग पीड़ने अड़गरगा एवट विसंद मम इसलाम मेवर गिवर मेथिवरण मम्मी पत्ना नमूद मेवर मेथिवरण मम नगराधिपति अपेक्षक हटिट जनता विमुक्ति पेरमुने इदिरिपात्तिलाट अहन प्रश्न तमि ऐ मम जनता विमुक्ति पेरमुने मम वगे पुद्गले मंगतने मम गेन हुंगा मेरटे जनता दान्न वैद्यवरे खटियटात कलाकारे खटियटात इतकोट मम सांवेदी पुद्गले मंग वगे केनेकुट पुलुवंद दूषित इकट हितगंड प्रश्न तम ईनगट इन्नी मठ मे प्रश्न विसदंड देशपालन पक्ष अवश्यन इट पास मम हितगंडो पेत्त मुखाद इतने तम ईलंग प्रश्न इतकोट दहुगे काले अवृद हिस्से पक्ष की प्या मेरट पालने हेटगण वाल दी आसियान रटवाल वाली अभी श्रीलंका यम तेन हिटिया कोई संहार गुड़क दंग दीवन रटवाल्ट बड़ा इदिरी हिटिया नमूत अद अफिट बड़ा पिटुपसिंग हिटपु रटवाल अफिट बड़ा गौगान ऐतट गिहिल अभी इसर अभी गिवा वनात मुल ए पत्ति मुड़क दीन कोरियावट गियो कोरियावे श्रीलंका वकील की अंडफुला कोयागट बरी तरब कोरियाव दीवन वेला तीन इति मेकट हेतु मुखद अपे जनता सामान्य लोक दिहा बलाटम अभी वरदख्यंड मै मुखद लीन मेडिय लोके दखिनो वगे अभी देशपालन्यो देशपालनायको मे जनता प्रवट्टन ओंगे मानसिक दरुण विद्यट एक मानसिक विकृति करण वेन वेन दिन काल काल दिन वेनस पेन इसल हाँ एक दस नम से हेट गण वैली पार वाल वाल अभी दिन तार दापू कापट पार वाल वाले अनवाणी किल की इतकोट हाँ एतने विनसाती है नम अभी पिटराट वाल वाले अविदीन अभी दम गोलियकर वालन को अभी अतर अपे रट संसंदने करोण अभी तेक् इन अणित रट वाले मुखद मे गोलीकरण तेक् रट वाल दीवन वेला दीयन नमू ओणम देशपालन्यकूट अरवे दियाल रवटंड बुलवा नमू एक गोमद सतपन सतरट दीवन सीनी किलो एक अद रुपया दिशी तून सीएट गील तीन पोलगीडिय रुपया सीएट गी कथा कर रहा नैवक संसंदने कर नै मिनसुंग मुलाकंड पुलवांग दीवाल सांसाने के मे युगे देशपालने बड़ बड़ा गेनीम निकटम करगन आव अंतिम अदवेन कोट श्रीलंका वेन तीन तेन मुखदे बेलव अभी लुकु तेन तीन लोकपुरा मोद नोबर दिख दिख असभ्य देवाल नरबन राटवल अभी पलवीन तेन दूषण आतिंग अभी हतरवीनी तेन सीविधि न सागनीम्यति देवनीत इतकोट तव एवकी
අපිට පඩක්කම් ලැබිලා තියෙන්නේ ඒ වගේ දේවල් වලින්. නමුත් ජීවිත ජීවන තත්වය ගැන ජීවත් වීමට තියෙන අයිතිවාසිකම් සම්බන්ධයෙන් අපි ගොඩාක් පල්ලෙහා ඉන්නේ. ඉතින් මේවට පහුගිය කාලයේ පුරාම පාලනය කරපු පාලකයෝ වග කියන්න ඕන. ඉතින් අපේ ජනතාව සාමාන්‍යයෙන් ඉන්නේ බොරු නින්දක. දැන් බොරුවට නිදාගෙන ඉන්න එක නම් ඇහැරවන්න අමාරුයි නේද? වතුර එකක් ගැහුවත් බොරුවට නිදාගෙන ඉන්නකොට ඉවසගෙන ඉන්න පුළුවන්. කිනිත්වත් පොඩ්ඩක් කාගෙන ඉන්න පුළුවන්. හැබැයි ඇත්තට නිදාගෙන ඉන්න එක නම් පොල් කෙන්දෙන් නැහැ කිති කියුවත් අක්ගල නැගිටිනවා. හැබැයි බොරුවට නිදාගෙන ඉන්න එකනට අපි කියන දේවල් ඇහෙනවා. ඇත්තට නිදාගෙන ඉන්න එකනට කියන දේවල් ඇහෙන්නේ නැහැ. ඉතින් අපි උපකල්පනය කරනවා අද වෙනකොට අපේ ජනතාවගේ දේශපාලන බුද්ධියේ යම් වර්ධනයක් තියෙන බව අපිට පේනවා. මම හිතන්නේ අපේ විබල් රත්නායක සුනිල් වටකල සහෝදරුන්ට ඒක දේශපාලනඥයින් හැටියට තේරෙනවා ඇති. වෛද්‍යවරු හැටියට ඒක අපිට තේරෙනවා. මොකද අපි ප්‍රතිකාර කරන්නේ රටේ නන්දේසින් පැමිණෙන රෝගීන්ට. ඉතින් සමහරක් වෙලාවට ඔවුන්ගේ ප්‍රශ්න ගැන කතා කරනකොට සමහරවිට දේශපාලන ප්‍රශ්නත් එළියට එනවා. ඒ කතා කරනකොට අපිට තේරෙනවා යම් බුද්ධියේ වර්ධනයක් සිද්ධ වෙනවා කියලා. නමුත් ශ්‍රී ලංකාව ඒ බුද්ධියේ වර්ධන වීම ටිකක් මං හිතන්නේ හෙමින් සිද්ධ උනේ. හෙමින් සිද්ධ උනේ. හෙමින් සිද්ධ වෙන්නේ. මං හිතන්නේ ඒක තව මීට වඩා වේගවත් වෙයි කියලා මේ ඉදිරි දින කීපය තුළ. මොකද දැන් අපි විශාල අපේ සහෝදර අපේ කිට්ටුම රට ගත්තොත් ඉන්දියාව. ඉන්දියාවේ ඉතින් විවිධ ඒත් විවිධ ජන සංයුතින් තියෙන රටක්, විශාල රටක්, ලෝකයේ දෙවෙනියට ජනගහන විශාලම ජනගහන ඉන්න රට. ඒ රටේ මේ වගේ දේශපාලන පෙරළි වෙලා තියෙනවා. දැන් ජනතා ඩාල් කියලා පක්ෂයක් මම හිතන්නේ ඔබ තමුන්නන්සලට දැන් මතකද ඇතු ඇති. නමුත් ඔය එක්සත් ජාතික පක්ෂය, ශ්‍රී ලංකා නිදහස් පක්ෂය වගේ තමයි කොංග්‍රස් පක්ෂයයි ජනතා ඩාල් පක්ෂයයි මේ දවස්වල කරට කර හැපි හැපි ආසන 200 ගණන් 300 ගණන් අරගෙන ආවේ. නමුත් ජනතා ඩාල් පක්ෂය, කොංග්‍රස් පක්ෂයයි අපේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය, එක්සත් ජාතික පක්ෂය, ඔය GLPD මහත්තයාගේ ඔය පක්ෂ වගේම දූෂණ වංචා තරඟයට කරගෙන ආවා. ඇවිල්ලා අන්තිමට ජනතාව හිටපු ගමන් තීරණය කරා මේ දූෂිතව එලවන්න ඕන කියලා. ඊට පස්සේ ජනතා ඩාල් කියන පක්ෂය ආගියතක් නැති වුණා. බොහොම අඩු මට්ටමක සිටිය ಭಾರತೀಯ ජනතා පක්ෂය අද ඔබ දන්නවා ඉස්සලා වාජ්පායි මහත්මයා තමයි පාලනයට ගෙන අරගෙන ආවේ. අද ඉන්දියාව පාලනය කරන්නේ ඒ පහළම මට්ටමක හිටපු ಭಾರತೀಯ ජනතා පක්ෂය. ඉතින් මේ වගේ දේවල් වෙන්නේ නැහැ. දැන් මොකද අපි කිව්වහම ජනතා විමුක්ති පෙරමුණට බලය දෙන්න කියලා උඟක් අය කියනවා අපෝ ඔය පරම්පරාවෙම ඔය අලියයි යතයි නැත්නම් ඊට පස්සේ බුලත් කොළයි අරන් මේව ලකුණු ඒවා තමයි ඕක පාලනය කරන්නේ ඕක බෑ කියන මානසිකත්වේ අපේ ජනතාව හිටියා. ඉතින් එහෙම වෙන්නේ නැහැ. අර වගේ විශාල රටක ඒ වගේ පෙරලියක් වෙන්න පුළුවන් නම් ලංකාව වගේ ගොඩා රටක බුද්ධි සාක්ෂරතාවයේ ඉන්දියාවට වඩා හොඳ රටක මේදී වෙන්න පුළුවන්. එහෙම වෙන්න පුළුවන් කියන මානසිකත්වෙන් තමයි ජනතාව මීට පස්සේ මේ ඡන්ද වලට මුහුණ දෙන්න ඕන. ඉතින් ඔය ප්‍රධාන ඔය එක එක මේ පාලනය කරපු පක්ෂ කියන දේවල් වලට ජනතාව මුලා විය යුතු නැහැ. දැන් අලුත්ම කතාව තමයි ප්‍රාදේශීය සභා, මහනගර සභා වලින් වැඩක් කරගන්න නම් පාලනය කරපු දේ තැනට ඡන්ද දෙන්න ඕනේ කියලා. එහෙම කතාවක් කියලා මනස විකෘති කරන්න හදනවා. නමුත් ඒ කතාව බොරු බව ජනතා විමුක්ති පෙරමුණේ අපේ සහෝදර සාමාජිකවන් මන්ත්‍රීවරුන් ඔප්පු කරලා තියෙනවා. මොකද ඔවුන්ට ලැබෙන ප්‍රතිපාදන සත්‍යයක් නෑර වංචා නොකර ජනතාවට ලබා දීලා ඒ ජනතාවට අර 40 ගණන් 50 ගණන් ඒ ආයතනයේ සිටින අනිත් සාමාජික අනිත් මන්ත්‍රීවරුන්ට වඩා ගොඩක් දේවල් ජනතාව වෙනුවෙන් සුබ සාධන වැඩ කරලා පෙන්වලා තියෙනවා. ඉතින් මා කොළඹ මහනගර සභාව ගත්තොත් කොළඹ මහනගර සභාවට මදු මුදල් හැටියට බිලියන 15.8ක් අපි කියන්නේ මිලියන
පාලොස්දස් අටසියයක් දැන් මේ අවුරුද්දට අපේක්ෂිත බදු ආදායම මිලියන 16000ක් ඉක්මවනු ඉතින් මේ මිලියන 15000ක් වගේ මුදලින් මීට වඩා දේවල් ඔවුන්ට කරන්න තිබ්බ බව පැහැදිලි දැන් අපි පහුගිය දවස්වල ජනතාවත් එක්ක ගොඩක් කතා කරලා බලනකොට අපිට තේරුණ දෙයක් තමයි ඒ ලැබෙන මුදල් ජනතාවට ලැබිලා නැහැ ප්‍රතිලාභ ලැබිලා නැහැ ඒගොල්ලෝ ඒගොල්ලගේ අනුගාමිකයන්ට කොන්ත්‍රාත් තරම් දෙන්න ටෙන්ඩර් කරුවෝ ඒ ටෙන්ඩර් වලින් විශාල මුදල් නාස්ති කරන්න එතකොට ඔවුන්ගේ විනෝදය සඳහා මුදල් නාස්ති කරන්න මේ ලැබෙන ප්‍රතිපාදන ගොඩක් විනාශ කරලා තියෙනවා ඉතින් මේක මහා අපරාධයක් ඉතින් අපි ජනතා විමුක්ති පෙරමුණේ හැටියට මෙවර වැඩි බලයක් ඉල්ලන්නේ මේ ලැබෙන ප්‍රතිපාදන ඒවෙන් තවත් මුදල් වර්ධනය කරගෙන තව ව්‍යාපෘති හොඳ ව්‍යාපෘති ඉදිරිපත් කරලා අපි භාණ්ඩාගාරයෙන් තවත් මුදල් ලබාගෙන මේ කොළඹ මහනගර සභාව ප්‍රදේශයේ ඉතා දුක්ඛිත ජීවිත ගත කරන ජනතාව ගොඩක් ඉන්නවා ඒගොල්ලගේ සුබ සාධනෙ වෙනුවෙන් අපි ඒ මුදල් වැය කරන්න අපි ප්‍රතිඥාවක් දීලා තමයි මෙවර මේ මැතිවරණ වැඩසටහන ව්‍යාපෘති අපි පටන් ගත්තේ ඔබට මතක ඇති සුගතදාස ක්‍රීඩා මේ ගෘහස්ත ශාලාවේදී අපි ඒ ප්‍රතිඥාව දුන්නා ඉතින් ඒක හොඳ ආදර්ශයක් වුණා ඒක මොකද ඊට පස්සේ ඔන්න අනිත් පක්ෂත් ගෙනල්ලා ඒ ප්‍රතිඥාව දුන්නා නමුත් ඒගොල්ලගේ ප්‍රතිඥාව ගැන ඔබලට විශ්වාස කරන්න බෑ මොකද මෙතෙක් හැමදාම මේ හොරකම් කරලා වංචා කරලා දූෂණය කරලා රට විනාශ කරපු කාලදා පාපසිනියා කරපු කට්ටියක් දෙන ප්‍රතිඥාව ඒක වළංගු නෑ මට හිතෙන්නේ ওই ප්‍රතිඥාව දෙන ගමන් ඒ අනිත් මිනිස්සේ අනිත් එක්ක නංග පොකට් එකටත් ගහන්න ඇති සමහර විට එහෙම තමයි ඒගොල්ලගේ වැඩ ඉතින් මම කියන්නේ මේ ඒගොල්ලගේ ඒ ප්‍රතිඥා ගැන විශ්වාසයන් බෑ ඇත්තටම දැන් ළඟදී කවුරු ඒ ප්‍රතිඥාව දෙන්න ඕන අපි හොරගම් කරන්නේ කියලා නෙවෙයි ආයෙත් හොරගම් කරන්නේ කියලා තමයි දෙන්න ඕන මොකද මෙතෙක් කල් හොරගම් කරපු කට්ටිය නේ ප්‍රතිඥාව දුන්නේ එහෙනම් ඒකේ කිසි වළංගුභාවයක් නැහැ ඉතින් මෙවර ජනතා විමුක්ති පෙරමුණට මම වෛද්‍යවරයෙක් හැටියට ඉදිරිපත් වෙලා තිනෝ මං හිතන්නේ මේ රටේ ජනතාවට මං ගැන විශ්වාසය තියන්න පුළුවන් හේතුව මොකද්ද මම ඇවිල්ලා ශල්‍ය වෛද්‍යවරේ මම මේ අද්දකින් ලෙඩු දසදහස් ගණක් මම හොඳ කරලා තිනවා රණවීරු දසදහස් ගණක් මම යුද්ධ කාලේ බේරලා තිනවා ඉතින් ඒ අද්දකින් ජනතාවට ලැබින්න යුතු සල්ලි සතයක්වත් හොරගම් කරයි කියලා මම ජනතාව එහෙම කර විශ්වාස කරයි කියලා මම හිතන්නේ නැහැ ඒ විශ්වාසය අපි ආපිට ජනතාව මත තියලා ඒ ලැබෙන හැම ප්‍රතිලාභයක් ප්‍රාදනයක්ම ජනතාවගේ සුභ සිද්ධිය වෙනුවෙන් වැයකරන්න කැපකරන්න මම බලාපොරොත්තු වෙනවා මම පහුගිය කාලේ පුරා කොළඹ තවදුරටත් මම ජනතාව කීන දේවල් වලින් මම ඔවුන් ජීවත් වෙන පරිසරය ගැන යම් අවබෝධයක් මට තිබුණා නමුත් මම මේ මැතිවරණයට ආපු වෙලාවේ මම ඔවුන්ගේ නිවස් වලට ගිහිලා මම දැකපු දේ මට ඇත්තටම හුඟක් වෙලාවට අදාහ ගන්න බැරි සමහර තැන් තියෙනවා කොළඹ ලස්සන කරන ලස්සන තැන් කීපයක් තියෙනවා ඒක පිටිපස්සේ වැඩි නේ ඊට මීටර දෙකක් එහා පැත්තේ තියෙන අපාය කුඩු කාණු බ්ලොක් වෙච්ච අවහිර වෙච්ච කාණු මැස්සෝ පිරීලා නමුත් ඊතර පොඩි ළමයි සෙල්ලම් කර කර ඉන්නවා ඉතින් මේවා ඔය මුදලින් මේ ජනතාවට ඒ හොඳ නිවස් හදන්න දෙන්න ඉතින් අඩු ගානේ ඔය කාණු පිලිස කර කර දීලා මේ ලෙඩ බෝවෙල රෝග හැදෙන තත්ත්වෙන් ඔවුන්ව මුදවා ගන්න අවස්ථාව තිබුණා නමුත් ඒ අවස්ථාවෙන් ප්‍රයෝජන අරගෙන නැහැ පැහැදිලිවම අවස්ථාවෙන් ප්‍රයෝජන අරගෙන නැහැ මොකද මට දැනගන්න ලැබුණු දූෂණ වංචා අනන්තයි අප්‍රමාණයි ඉතින් බැඳුම් කර හොරකමින් මිලියන 11000ක පාඩුවක් රටට වුණා කියලා දැන් එළි වෙලා තියෙනවා ඒ හා සමාන ඊට වඩා වැඩි දූෂණ මේ මහනගර සභාව තුල සිද්ධ වෙනවා. ඉතින් හිතලා බලන්න මේ මොනතරම් අපරාධයක්ද කියලා මේ නගර සභා ප්‍රදේශය තුල පමණක් සමරක් මම උදාහරණයක් වශයෙන් කියන්නම්. දැන් අර ගෙවල් වල වරිපණම් අංක තහඩු
ගහනේවට මිලියන් ලක්ෂ 300කට වැඩි ප්‍රමාණයකට තක්සේරු කරලා ඒකට හිලව් වෙන්න එක්තරා පුද්ගලයෙකුට ඔය දැන්වීම් පූර්ව ඔය පාර හරහා තියෙන දැන්වීම් පූර්වවල කොන්ත්‍රාත්තුවක් දීලා දෙන අවුරුදු 15කට කිවිසුමක් අත්සන් කරලා අවුරුදු 15ක් කියන්නේ නගර සභාව වාර 4ක් 4කට කිට්ටුයි ඉතින් දැන් මේ ඔය අවුරුදු 99කට බදු දෙන ක්‍රමයේ වගේ තමයි මේ මහනගර සභාවල ඔය වෙලා වගේ වංචා දූෂණ වෙලා තියෙන්නේ ඒ ක්‍රමයේ තමයි ඉතින් ඒ කට්ටියක් එකකින් පොසත් වෙනවා දුප්පත් මිනිස්සු ජනතාවට ලැබෙන්න ඕන ප්‍රතිලාභ ලැබෙන්නේ නැහැ ඒ වගේම තමයි ওই කුඩා කඩවල් වලින් කුඩා ආපන ශාලා වලින් ලැබෙන්න ඕන මුදල් කොහොම හරි මහනගර සභාව ලබාගෙන තිනවා උන් කිසි පැකිලීමක් නැතුව වගේ වෙලා තිනවා නමුත් තරුපහේ හෝටල් වලින් ලැබෙන්න දුන්නේ ලක්ෂ ගණනක් බදු මුදල් ව්‍යාපාර බදු මුදල් මහනගර සභාවට ලැබිලත් නැහැ ඒව ගන්න උනන්දුකුත් නැහැ මොකද ඒකට මේ മന്ത്രിවරුන්ට එව නොගෙවි ඉන්න අය කොමිස් හරි ඒවට වරදාන ලැබෙනවා ඒ ලැබෙන නිසා ලැබෙන්න යුතු බදු ඉතින් දැන් මෙහෙම කියනකොට කෙනෙක් සමහරට කියන්න පුළුවන් ආ ජනතා විමුක්ති පෙරමුණේ කට්ටිය මේ අර සරදීල්ගේ ක්‍රමයට වැඩ කරන්න යනවා කියලා නේ ඒ ලැබිය යුතු සාධාරණ බදු මුදල් ගෙවිය යුතු බදු මුදල් ගෙවන්නේ නැතිකොට ඒ බදු මුදල් ලබා ගත යුතුයි මොකද ඒවෙන් තමයි අපිට අර පල්ලෙහා මට්ටමකට පීඩිත පන්තියේ දුප්පත් අය යම් මට්ටමකට උඩට ගේන්න පුළුවන් දැන් අපේ ජනතා විමුක්ති පෙරමුණේ ප්‍රතිපත්තිවල ධනපතිය නැති කරලා පොඩි අය උඩට ගේන ක්‍රමයක් නැහැ අපේ ධනවාදියත් මෙතන තියෙන්න ඕන ධනපතියන්ගෙනුත් රට ඒ ව්‍යාපාරිකයන්ුත් යම් කිසි දෙයක් ලැබෙනවා නමුත් ඒ ලැබෙන දේවල් සාධාරණ විදියට උන්ගින් ලැබෙන දේ හරියට රටගෙන අර පල්ලෙහා තියෙන පන්තිය ටිකක් උඩට ගේන එක තමයි අපේ ප්‍රතිපත්තිය ඉතින් ඒක හරියට කෙරෙන්නේ නැහැ මේ වංචා දූෂණ වගේ මගඩි වැඩ නිසා මේ පෞගිය කාලවල පුරාම දැකලා තිබ්බි ජනතාව අත්විඳලා තිබ්බි ඒ වගේ දේවල් ඉතින් අනිත් එක කරන වැඩවල කිසිම සැලසුමක් නැහැ මොකද හරියට හොර වෙද්දු අර තුවාල වලට බෙහෙත් දානවා වගේ වැඩක් තමයි කරලා තියෙන්නේ මොකද ඒ වෙලාවට මොකක් හරි ප්‍රශ්නයක් කිව්වම හරි අපි මේක කරන්න මූණිච්චාවට කරලා ඡන්දේ බලාගෙන පොඩ්ඩක් දාලා වැඩි අකාර්යක්ෂම විදියට අක්‍රමවක් විදියට කරනවා ඊට පස්සේ ඒකෙන් නැවත ප්‍රශ්න එනවා දැන් ඒක මම තුවාලයට බෙහෙත් දාන්න කිව්වද දැන් තුවාලයට හේතු හොයන්න ඕනේ දැන් මම ඔන්න හරි වෙදෙක් ඇවිල්ලා ඉන්නවා දැන් මේ වැඩේට අපේ ජනතා විමුක්ති පෙරමුණේ ඉන්නේ ඔක්කොම මේ ලෙඩ කරපු නගරය ලෙඩ කරපු රට ගොඩ ගන්න ආපු හරි වෙද්දු මොකද අපි යම් කිසි සැලැස්මකට තමයි වැඩ කරන්නේ එතකොට හේතු හොයලා ඒ හේතු වලට අදාළ දේවල් වලට පිළියම් හොයන නැත්නම් එකින් එන ඵල විපාක තියෙනවා නම් ඒවා කොහොමද වළක්වගන්නේ මේකට යටින් තියෙන දැන් තුවාලයකට ඔඩු දුවන්න හේතුව දියවැඩියා වෙන්න පුළුවන් නේ එතකොට අපි බලනවා මේ ලෝකයට දියවැඩියාව තියෙනවද කියලා එතකොට ඒකට ප්‍රතිකාර කරන්න නැතුව තුවාලෙට බෙහෙත් දාලා වැඩක් නැහැ. එතකොට දැන් මේක පිළිකාවක් නිසා ආපු දෙයක්ද කියලා බලන්න ඕනේ. එතකොට ඒකට ප්‍රතිකාර කරන්න උන මේ තත්ත්වයෙන් වළක්වන්න. එතකොට මේ තුවාලෙන්ද තව පැතිරීමක් වෙන්න පුළුවන්ද? ඉතින් අන්න ඒ වගේ දැන් අපි අවුරුදු ගානක් තිස්සේ මම ශල්‍ය වෛද්‍යවරයෙක් හැටියට අවුරුදු ඒ මගේ මොලේ හැදිලා තින්නේ ඒ ක්‍රමයට ප්‍රශ්න වලට විසඳුම් හොයන්න. එහෙනම් ඒකට ඒ මේ බඩ් ප්‍රශ්න වලටත් ජනතාවගේ මේ දේශපාලන පරිපාලන ප්‍රශ්න වලටත් ඔය වගේ විසඳුම් හොයන්න පුළුවන් අනිත් එක මම ශල්‍ය වෛද්‍යවරයෙක් ශල්‍ය කර්මයක් කරන එක එහෙම දැන් ඇඳට දාන්න කපුම් බඩ බලමු මොකද තින්නේ තිබුණොත් මොන හරි කරමු කියලා අපිට කරන්න බෑනේ ශල්‍ය වෛද්‍යවරයෙක් වුණාම රෝගියා ගොඩ ගන්න නම් ගොඩක් සැලසුම් කරන්න ඕන මොකද්ද මේ රෝගී මොකද්ද මේකට හේතුව මේකට බඩේ කැපුම දාන්න පුළුවන් කොතනින්ද හරියටම ඊට දැම්මට පස්සේ කොහොමද ඒක කොහොමද අයින් කරන්නේ කොහොමද ඒක ආපහු නැවත සංරක්ෂණය කරන්නේ ඒ වගේ ක්‍රමයකට තමයි මගේ මොලේ හැඩගැහිලා තියෙන්නේ එතකොට මම බලාපොරොත්තු වෙනවා නගරාධිපති හැටියටපත් වුණොත් මේ ඊටම සැලසුම් සහගතව දීර්ඝ කාලීන විසඳුම් මේ මහනගර සභාවට
ප්‍රදේශීන ජනතාවට ලබා දෙන්න. පැලස්තර ක්‍රමයට නෙවෙයි දීර්ඝන දැන් ගම් වතුරක් ආවම කොළඹ ගම් වතුර කියනවට සමහරු කැමති නැහැ මොකද ගංගවල් නැති නිසා වැහි වතුරින්ද පිටාර ගලන වෙලාවල් වලට මොකද කරන්නේ ඒ පලාතේ තියෙන ළඟ තියෙන කාණුවක් හරි මොකක් හරි කොන්ක්‍රීට් ටිකක් දාලා ඔන්න දැන් වැඩි හරි කියලා ලොකු බෝඩ් එකකුත් ගාලා අහවලා විසින් මේක සංරක්ෂණය කරලාදී මේ ප්‍රතිසංරක්ෂණය කරලාදී කියලා බෝඩ් එකක් ගාලා පුඹවලා යනවා ඊළඟ වැහි වතුර වැස්සක් ආවම ඒක ආපහු ගන්නවා නමුත් හොයලා බලන්නේ සමහරක් වෙලාවට මේ අවිහිරතාවයේ තින්නේ ඒ වතුර කියලා මුහුදට වැඩෙන කිට්ටුව මෝය කටේ දැන් මෝයකට අවිහිර වෙලා කියලා දැනගන්නකොට විනාශය සිද්ධ වෙලා ඉවරයි ඉතින් අපේ රටේ ප්‍රශ්න වලට උත්තර හොයන්නේ ඔන්න ওই ක්‍රමයට ඉතින් අපි දැන් මේ ජනතාවගේ බුද්ධිය දේශපාලන බුද්ධිය වර්ධනය වෙලා එන වෙලාවක ජනතා විමුක්ති පෙරමුණ ගැන විශ්වාසයක් ඇති වෙලාද පොඩි රැල්ලක් එන වෙලාවක අපි දැන් හොඳ වැඩපිළිවෙලක් ජනතාව වෙත ඉදිරිපත් කළ යුතු තිබෙනවා අපි ගැන විශ්වාසය තැබලා අපිට අපේ අපිට මේ පාලනය ලබා දෙන්න පුළුවන් පුළුවන් විදිහේ ඉතින් වෛද්‍යවරයෙක් හැටියට මම ඇත්තටම ප්‍රධාන වශයෙන් මම අවධානය යොමු කරනවා මේ පලාතේ තියෙන ලොකු ගොඩක් ප්‍රශ්න වලට හේතුව සෞඛ්‍ය ප්‍රශ්න දැන් ඩෙංගු ඩෙංගු වරදුර වැඩියෙන්ම රෝගීන් සංඛ්‍යාවක් වාර්තා වුණ පළාත තමයි කොළඹ නගර සභා ප්‍රදේශය. ඉතින් ඒකට තව හේතුවක් හැටියට දක්වන්නේ කුණු කසල චලි කසල වල දින ප්‍රශ්නේ. දැන් ඒක ඩෙංගු මර්ධනය කරනවාට සමානුපාතිකව ඒතර චලි කසල කළමනාකරණයත් හරියාකාරව සිද්ධ වෙන්න ඕන. ඒ වගේම බෝ නොවන රෝග ගොඩක් දැන් වැඩියෙන් ඇති වෙගෙන යනවා කොළඹ පළාතේ සමහර ආහාර වර්ගවල තියෙන විෂ සමහරක් වෙලාවට තියෙන අපිරිසිදු බව එහෙම නැත්නම් සමහර අයට ආහාර ගැනීමේ තියෙන අක්‍රමිකතා නිසා දැන් මම පහුගිය කාලේ වෛද්‍යවරයෙක් හැටියට දැකපු ඒ අවසනවන්ත දෙයක් තමයි අවුරුදු 15 17 19 වගේ ඉස්කෝලේ යන ළමයින්ට දියවැඩියා රෝගය තියෙනවා. ඉතින් ඒ දියවැඩියා රෝගය තියෙනවා ඔවුන්ගේ ශරීරය සමහරක් අයට අසාමාන්‍ය විදිහට ස්ථූල බව තියෙනවා සමහරක් අසාමාන්‍ය විදිහට කුෂ බව තියෙනවා. ඉතින් හොයලා බලුවම මොකද්ද මේකට හේතුව? අධ්‍යාපනයේ තියෙන අක්‍රමවත් බව. ටියුෂන්. එක පන්තියක් ඉවරලා අනිත් පන්තිය යන ගමන් අතනමඟ තියෙන කඩේකින් මොනවා හරි කනවා. මොකද ගෙදරින් ගේන ගේන්නේත් නැහැ ගෙදර ගියන්න වෙලාවකුත් නැහැ මේ කන්නේ නැති තනින් යන ගානේ පන්තියට මාරු වෙන ගානේ තෙල් අධික මිරිස් අධික ආහාර ගන්නවා ඔවුන්ට නොදෙන ඒ අතර ඉතින් පන්ති වලට ගිහිල්ලා ඉගෙනගෙන මොනවා හරි තියෙන දයක් ලියලා ගෙදර ඇවිල්ලා ඔය පාඩම් කරනවා එක තැන ඉන්න වරෙන්න පීඩා කිරීමට කාලයක් නැහැ ව්‍යායාම කරන්නේ නැහැ ඉතින් නිකම්ම ඒ වයස ලෙඩුත් අර ඒ කාලේ අපි අවුරුදු 60-70 වයසකදී දැකපු ලෙඩ දැන් අවුරුදු 17-17 ඉස්කෝලේ යන ළමයි කාලේ අපි දකින එක හරි අවාසනාවන්ත දෙයක් මේක ලෙඩ වෙච්ච රටක් වෙගෙන එන්නේ. ඉතින් මේ තත්ත්වෙ දිගින් දිගට ගියොත් රටේ නිෂ්පාදනයට මොකද වෙන්නේ? රටේ කාර්යක්ෂමතාවට මොකද වෙන්නේ? දළදේශීය නිෂ්පාදනයට මොකද වෙන්නේ? ඉතින් ඒ වගේ අවාසනාවන්ත තත්ත්වයක් එන එක වළක්වන්න නම් ඒ වගේ දේවල් ප්‍රතික්ෂේප කරන ඒවට පිළියම් යොදන්න පුළුවන් මේ පක්ෂයකට රට බාර දෙන්න ඕන. ඉතින් ජනතා විමුක්ති පෙරමුණ 2020 පාලනය බලයන් ලබා ගන්නට බලාපොරොත්තුෙන් අඩිතාලමක් දැමීමක් හැටියට තමයි මහනගර සභා නගර සභා ප්‍රාදේශීය සභා මැතිවරණය අපි වැදගත් කොට සලකන්නේ. ඉතින් ඒ දාන අඩිතාලම අනුව අපි ජනතාවගේ විශ්වාසය දිනාගෙන ඉදිරියේදී අපි මුළු රටේම ජනතාවට සුභසිද්ධිය ගෙනලා දෙන්නේ කොහොමද? ලැබෙන්න ඕන ප්‍රතිලාභ සියල්ලම ජනතාවට ලැබෙන විදිහට අපි දේශපාලනය කරන්නේ කොහොමද කියන ආදර්ශය කොළඹ මහනගර සභාව තුලින් දෙන්න තමයි මමත්
මාත්‍යක එකතු වී සිටින මේ ක්‍රියාකාරී බුද්ධිමත් අපේක්ෂක කණ්ඩායමත් බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මහනගර සභාව ප්‍රදේශයේ අධ්‍යාපනය සෞඛ්‍ය වගේම ඊට පස්සේ තවත් ගොඩක් දේවල් විසඳුම් නැති විසඳිලා නැති විසඳුම් අවශ්‍ය ගොඩක් අඩුපාඩු තියෙනවා. මොකද ඒ ලැබෙන ඒවා අඩුපාඩු විසඳන්න ලැබුණ මුදල් පහුගිය කාලේ නාස්ති කරලා තිනවා විනාශ කරලා තිනවා ඒවා අක්‍රමවත් විදිහට තමයි පාවිච්චි කරලා තියෙන්නේ. ඉතින් ඒක බලක්වගෙන තව විනෝදාංශ සම්බන්ධයෙන් නාට්‍යයක් බලන්න මං හිතන්නේ ඒ කොළඹ සමහර ජනතාවට තැනක් නැහැ. නිලුම් පොකුණ BMICH වගේ තැන් තියෙනවා. නමුත් ඒ වගේ තැනකට යන්න බැරි කොටසක් ඉන්නවා. ඒ ජීවන තත්ත්වය නගා සිටවල නැති අසරණ වෙච්ච ජනතාවක් කොළඹ සිටිනවා. අපි ජන මහනගර සභාව බලාපොරොත්තු වෙනවා ඒ වගේ අයට ඒ වගේ ස්ථානත් අපි සලසලා දෙන්න. ඒ වගේම පරිසර දූෂණය මම හිතන්නේ කොළඹ නගරයේ ගත්තොත් පරිසර දූෂණය වැඩිම නගරයක්. මොකද ජනගහනය වැඩි, ජනගණත්වය වැඩි, වාහන තදබදය වැඩි. වාහන තදබදය වැඩි වෙන්න එක හේතුවක් තමයි ඉතින් අතුරු පාරවල් වල තියෙන දුර්වලකම. දැන් අතුරු පාරවල් මහනගර සභාවෙන් හරි විදියට ඒවා සංරක්ෂණය කරනවා නම් පවත්වාගෙන යනවා නම් ඒ කානු පද්ධතිය හරි හැටියට සිද්ධ කරලා ඒ පාරවල් ඒ විදියට මට්ටමකින් උසස් මට්ටමකින් තියන් යනවා නම් මහා මාර්ග වල තියෙන තදබදය අඩු වෙනවා. මොකද ඒක අර අතු වීදිනවා වගේ තැනකින් එක තැන අතුරු මාර්ග වල යම් කිසි ප්‍රශ්නයක් තිබ්බොත් මහා මාර්ග වල තදබදය වැඩි වෙන එක අහන්න දෙයක් නැහැ. අරයට අර ගම් වතුරක් ආවම ඒත් අර කාණුවක් බ්ලොක් වුණාම පිටාර ගලනවා වගේ තමයි. ඒ අතරම ප්‍රවාහණය. දැන් ප්‍රවාහණය කියන එක අයිති මධ්‍යම ආණ්ඩුවට හෝ පළාත් සභාවට කියලා හිතනවා නම් අපි ඒක පිළිගන්නේ නැහැ. මේ ලැබෙන ප්‍රතිපාදන වලින් මහනගර සභාවට තනියම පුළුවන් මේ සීමාව තුළ ජීවත් වෙන ජනතාවට තමන්ගේ රැකියාවට කලට වේලාවට යන්න පුළුවන් ප්‍රවාහන සේවයක් මහනගර සභාව මගින් ඇති කරන්න. ඒ තරම් අවශ්‍ය ප්‍රතිපාදන මහනගර සභාවට ලැබෙනවා. නාස්තිය දූෂණය වංචාව නවත්තනවා නම් ඒ ලැබෙන මුදල් ඕන තරම් ඇති මේ දේවල් කරන්න. දැන් මේ කරන්න බෑ කියලා නහයෙන් අනන්නේ මේ සල්ලි නැතිකම නිසා නෙවෙයි. ජනතාවට කියන්නේ අපෝ මේ සල්ලි මදි. නමුත් අපි දන්නවා මේ සල්ලි කොච්චර මේගොල්ල පිල්ලි ගහනවද කියලා. ඉතින් මේ සල්ලි ඉතුරු කරගන්න පුළුවන් නම් ඔය අපිට ගම්මුදාවල් ගැනවත් මෙගා පොලිස් ගැනවත් අපිට ඒ මත යැපෙන්න ඕන නැහැ. මේ දුකිත ජීවි අසරණ ජීවිත ගත කරන කොළඹ මහනගර සභාව තුළ ජීවත් වෙන ජනතාවට ඒ පහසුකම් ලබා දෙන්න කොළඹ මහනගර සභාවට පුළුවන් කියන දේ අපිට පසුගිය දවස්වල ප්‍රත්‍යක්ෂ වෙලා තියෙනවා. ඉතින් දැන් බලන්න පොදු වැසිකිලි කීපයක් හදලා තිනු. ඒ හදලා තින්නෙත් වැඩිපුරම ජනතා විමුක්ති පෙරමුණේ අපේ මන්ත්‍රීවරයාගේ උනන්දුව නිසා සමහරක් ඒවා සමහර තැන්වල තියෙන පොදු වැසිකිලි වලින් මහනගර සභාව ගසා කපු අවස්ථාවක් තියෙනවා. ඉතින් ටෙන්ඩර් කරුවන්ට දෙනවා. ඒක මට අපිට ඉතින් අහන කොටත් නිකන් විහිළුවක් වගේ. මේ ලක්ෂ 3ක් දෙනවා හුඟක් වෙලට මන්ත්‍රීවරයෙක්ගේ කාගේ හරි ඒ පක්ෂයේ බලයේ සිටින පක්ෂයේ අනුගාමිකයෙකුට කාට හරි දෙනවා කොන්ත්‍රාත්තුව ලක්ෂ 3ක් දෙනවා. ඔය ඒ වැසිකිලි පාවිච්චි කරනවට යම් ගාණක් අය කරනවා මහනගර සභාවෙන්. ඒ අය කරන ගාණ යන්නේ ඒ කොන්ත්‍රාත්කරුට. වතුර බිල් ලයිට් බිල් ගෙවන්නේ මහනගර සභාව. තුන් දිනක් ඉන්නවා දවසට රුපියල් 2700 ගානේ පඩි ගන්න. එතකොට මාසෙට ගත්තා රුපියල් 80000යි පඩිය. තුන් දිනාටම ඉතිරි ගාන ඔක්කොම අර පුද්ගලයා සාක්කුවේ දා ගන්නවා. ඉතින් ඔය වගේ දෙයක් මහනගර සභාවට කරන්න බැරි දෙයි ඒ මුදල් අරගෙන. මම හිතන්නේ නොමිලේ මුත්‍රාකරණ එකට මුත්‍රාය ටික මිනිසුන්ට කරන්න ඉඩ දෙන්නේ නැහැ. මේ මහනගර සභාවේ අපිට આવොත් අපි ඒකට නොමිලේම ඉඩ දෙතලා ගන්න පුළුවන්. ඒ වගේම දැන්
පාකින් මේ වාහන නැවැත්වීමේදී අය කරගන්න මුදල් මෙච්චර ලොකු මුදලක් අය කරගන්න අවශ්‍ය නැහැ ඈ දැන් සමහරක් වෙලාවට අපිත් ඒක මම හිතන්නේ අධ්‍යක්ෂකම ලැබලා තිනවා ඔබ තමුන් වහන්සේලාත් ඒ අධ්‍යක්ෂකම ඇති රුපියල් 2ක බඩුවක් ගන්න රුපියල් 5ක බඩුවක් ගන්න එක මොන හරි පොඩි දෙයක් ගන්න කාර් එක නවත්තලා ගිහිල්ලා රුපියල් 30ක් දෙනවා මහනගර සභාවට නේ ඉතින් එතන එක එක විහිළුවක් වගේනේ රුපියල් 5 දෙක තුනේ හරි රුපියල් අපි කිව්ව රුපියල් 5 මුද්දරයක් ගන්න බැහැලා රුපියල් 30ක් දීලා එනවා කාර් එක නැවතුවට ඉතින් එහෙම අවශ්‍ය නැහැ ඒ එහෙම කරන්නේ මේ ලැබෙන ප්‍රතිපාදන ලැබෙන සල්ලි ගසා ගන්න හින්දා ඒක වෙනතනකින් ජනතාවගෙන් අය කරගන්නවා ඒ පාලකියෝ විනාශ කරන මුදල් ඒව අත්‍තරම අවශ්‍ය නැහැ චම්කිසි ගානක් සමාඩ නියම කරන්න පුළුවන් මොකද ඒකින් චම්කිසි ක්‍රමානුකූල තත්ත්වයක් එනවා වාහන තදබදේ අඩු කරගන්න හේතුවක් වෙන නිසා නමුත් ඔයගේ විශාල මුදලක් අය කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ ඉතින් ඒ වගේ ජනතාවට ගොඩක් සහන සලසන්න පුළුවන් මේකට ප්‍රධාන හේතුව දූෂණයයි වංචාවයි නාස්තියයි ඒක ඒ ඒක නැති කරන්න පුළුවන් නම් මේ ලැබෙන මිලියන් 15000 මිලියන් 15000 මිලියන් 45000ක වගේ තරමට කරගෙන වැඩ කරන්න පුළුවන් මේ කොළඹ මහනගර සභාවට ඉතින් අපි ජනතාවගෙන් ඉල්ලන්නේ මේක බලය ජනතා විමුක්ති පෙරමුණට දෙන්න අපි කරලා පෙන්වන්න අපි අනිකුත් පළාත්වලටත් ඒක අපි ආදර්ශයක් වෙන්න ඔබ ඒ එහෙම කරොත් ඔබ දිනු නැත්තම් ජනතාව පෙරදි මම පෙරදි නෑ මොකද මට අවස්ථාවක් නොදුන්නොත් මම ගිහිල්ලා මගේ රැකියාව මම කරනවා මට මේ ඕනතරම් සල්ලි හොයන්න පුළුවන් විනු පිටරට ඇවිදලා ඕනනම් විනෝදෙන්න පුළුවන් මගේ ළමයි මම යම් තැනකට ගෙනල්ලා තින්නේ මම මේ අනාගතයේ සමහරට මේ ළඟට ඇවිල්ලා අඬන අම්මලාගේ ළමයි දිහා බලලා තමයි මම ඉදිරිපත් වුනේ මේ සැරේ ඒ ඒ ළමයිට අනාගතයක් තියෙන්න ඕන නේද මොකද මේ අන විදියට කිව්වොත් මේ රට රට ලෙඩ වෙලා විතරක් නෙවෙයි රට විනාශ වෙලා යනවා රටක් නැති වෙනවා ඔය මට පේනවා පොඩි දරුවෝන් ඉන්නවා ඔඩොක්කුවල හොමිටට ওই දරුවත් ওই දරුවා අතන ඉන්න ලස්සන බබා මේ රටට රුපියල් 355000ක් නැහැ හොමිටට ওই ණයකාරයෝ ඉන්නේ ඈ මේගොල්ලෝ මොකද කරන්නේ ණය වෙලා චීනයට ණය වෙලා ගිනි පොලියට අරගෙන පාරක් හදලා පාරම් බානවා අපි සංවර්ධනය කරා කියලා නැත්තම් බැරි වුණොත් කැලලක් කඩලා වෙන රටක විකුණනවා ඉතින් ඕමකරන්ඩ මෛත්‍රීපාල සිරිසේනම රනිල් වික්‍රමසිංහල චන්දිකර් බණ්ඩාරනායකලා ප්‍රේමදා ඕගොල්ලෝ අවශ්‍ය නැහැ මෙතන ඉන්න ඕන කෙනෙකුට පුළුවන් ওই වැඩේ කරන්න ඕන කෙනෙකුට පුළුවන් පොලියට 9-10 පොලියට දෙනවනම් ඒක අරගෙන ගිහිල්ලා මොන හරි කරන්න. දැන් ඒක හරියට දැන් බැංකුවට ගියාම බැංකුවේ කළමනාකාර මහත්තයා කියනවා මම ඔබට රුපියල් 100,500ක ණයක් දෙන්න. ඔබ ලස්සන ගෙයක් හදන්න. ගෙට ඔබේ නම දාගන්න. ඕනනම් මේ දෙන ණයෙන් කොටස සාක්කුවෙත් දාගන්න. එතකොට අහන ප්‍රශ්නේ තමයි අනේ මැනේජර් මහත්තයෝ මං කොහොමද ඔක ගෙවන්නේ? නෑ නෑ ඔයා ගෙවන්න ඕනේ. මේ ඔයා ඒ සල්ලි ගෙවන්නේ මේ ඔක්කොම මේ වට අපේ බැංකුවේ වැඩ කරන ක්ලාර්ක් මහත්තුරු වර එහා පැත්තේ ඔෆිස් එකේ ඉන්න කට්ටිය ඈ පොලියක් ගෙවන්නේ ඒගොල්ලා අර මූලික මේ මේක ගෙවන්නේත් ඒගොල්ලා ඉතින් ඔබ ගන්නෙත් නෑ බැරිද ගයක් හදන්න හරි සිම්පල් වැඩක් ඒ හින්දා ওই විදිහට තමයි මේ රටවල් ගෙනියන්නේ ඉතින් මේක මෙතන තියෙන්නේ ප්‍රෝඩාව වංචාව ඉතින් ඒ විදිහට රටවල් කරන්ඩ අපේ අපිට නායකයෝ අවශ්‍ය නැහැ. ඉතින් අපේ රටේ තියෙන සම්පත් අපි ප්‍රයෝජනෙට අරගෙන පිට රටයට යන මුදල් ඉදිරි කරගෙන අපි දේශීය ආර්ථිකයක් හදාගෙන අවශ්‍යම දේවල් විතරක් පිට රටින් ගෙනල්ලා අපේ ව්‍යාපාරික මහතුන්ගෙන් උදව්වත් අරගෙන මේ රට ගෙනියන්න එච්චර අමාරු දෙයක් නෙවෙයි. නමුත් ඒකට අවශ්‍යතාවයක් නැහැ. මොකද පිට රටින් ගේන එකට කොමිෂන් එකක් කොමිස් ගන්න පුළුවන්. ඒකෙන් තව කෙනෙකුට බඩ වඩා ගන්න පුළුවන්. ඉතින් මේ අවස්ථාවදී ඉඳ ඒව ගැන හිතන්නේවත් නැහැ. ඉතින් එහෙමනේ කරලා අපේ අම්මලා
දුවල අක්කල නංගිලා පිට රට යවල වෙන රටවල වල ඒ බැල මෙහෙවරම් කරලා ඒ සල්ලිත් අරගෙන ඇවිල්ලා ඒකින් යැපෙන ලැජ්ජ නැති නිඳිත පාලකයෝ ටිකක් හිටපු රටක් මේක. ඉතින් එහෙම රටක් වල අපිට ජීවත් වෙන්න වැඩක් තියෙනවද? දැන් මේ මේ දේශපාලන සංස්කෘතිය වෙනස් කරන්න ඕන. දරුවට අම්මා ළඟ ඉන්න ඕන. නැත්තම් ඊට පස්සේ මොකද සමාජ සමාජ ප්‍රශ්න ඊට පස්සේ මද්ද්‍රව්‍ය වලට අබ්බැහි වෙනවා. අයාලේ යනවා. ඉගෙන ගන්නේ නැහැ. මොකද දෙමෝපියන්ගේ ආරක්ෂාව ඒගොල්ලන්ට නැහැ. සේවනක් නැහැ. ඉතින් ළමයි ඊට පස්සේ සාක්ෂරතාවයේ දැන් ටික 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 අඩුවෙගෙන යනවා. ඒකට හේතුව අපේ රටේ අපේ දරුවෝ අපේ අම්මලා අපි ළඟ තබා ගන්න පුළුවන් ආර්ථිකයක් මේ රටේ ඇති කරලා නැහැ. ඉතින් අධ්‍යාපනය ගත්තත් එහෙමයි. ටියුෂන් කියලා දෙයක් ඇති කරලා ළමයට අධ්‍යාපන පෞරුෂත්වය වැඩි කරන දෙයක් දෙන්නේ නැහැ. ළමයි නිකන් රෝබෝට්ස්ලා වගේ බාර මොන හරි දෙයක් කියවලා විභාගේ පාස් කරන කටපාඩම් කරලා පාස් කරන ක්‍රමවලින් ඒ පෞරුෂත්වයත් නැති කරලා තියෙනවා. ඉතින් මේ දේශපාලන සංස්කෘතිය වෙනස් කරන්න ඕනේ. ඒකට අපි මේ මැදිවරණය අදිතාලමක් විදිහට අපි දාගෙන අපේ ජනතාවගේ සහයෝගයෙන් ජනතාවට අපි ප්‍රතිපාද ලබා දීලා ජනතාවගේ සහයෝගය අපි ලබාගෙන මේ නගරේ දියුණු කරන ක්‍රමයක් තමයි අපි මම ඉදිරියට මගේ අපේක්ෂක කණ්ඩායමත් එක්ක ඉදිරියට කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මං හිතන්නේ පෙබරවාරි 10 වෙනිදා ජනතාවට හිතන්න වෙනස් වෙන්න කාලයක් තියෙනවා. ජනතාව වෙනස් විය යුතුයි. වෙනස් වෙන්නේ නැත්නම් අපි මේ බලාපොරොත්තු වෙන බලය ලැබෙන්නේ නැහැ. මොකද ජනතා විමුක්ති පෙරමුණට තියෙන ඡන්දපදනම වැඩි වෙන්න ඕන. වැඩි වෙන්න නම් ජනතාව වෙනස් වෙන්න ඕන. මොකද හිටපු ජනතාවම ඉන්නවා කියන්නේ අපිට මේ ඡන්දපදනම විතරයි. ඉන්ද අලුතින් මේකට එකතු වෙච්ච අය දැන් මේ දූෂිත පාලකයෝ ගැන කලකිරිලා ඉන්න අය දැන් අපි ගත යුතු හරි පැත්ත මොකද්ද කියන තීරණේ ගන්න එච්චර අමාරු නෑනේ. මොකද මම දැන් මම මේ පක්ෂ තුනේම දූෂණ වංචා ගැන මම වැඩි කතා කරේ නෑනේ. මම දන්න දේවල් මං හිතන්නේ ඔය ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ දූෂණ පොහොට්ටුකාරයන්ගේ දූෂණ ගැන රනිල් වික්‍රමසිංහ දන්නේ නෑ. right ඒගොල්ලෝ කොච්චර දරුණු දේවල් දන්නේ අපි වෛද්‍යවරු දන්නවා ජනතා විමුක්ති පෙරමුණේ මුගක් අය දන්නවා. එතකොට එක්සත් ජාතික පක්ෂය දන්නේ අනිත් ඒවා ඒගොල්ලෝ දන්නේ අනිත් ඒවා. මොකද ඒගොල්ලෝ ඒගොල්ලෝ එකතු වෙලා අන්තිමට දැන් පැන පැන තම ඒ ආරක්ෂා කරගෙන ඒගොල්ලෝ ආරක්ෂා වෙලා ඒගොල්ලෝ සුද්ධ කරගෙන ඒගොල්ලෝ බලය ගෙනියන තත්ත්වෙට තමයි ඒගොල්ලෝ වැඩ කරන්නේ. ඉන්ද ඒ පක්ෂ ගැන කිසිම විශ්වාසයක් තියන්න බෑ. මොකද ඔබ ඡන්දය දුන්නත් ඔවුන් ආපහු එකතු වෙලා ඒ දූෂණ වංචා ඒ ටික දිගට කරගෙන යනවා. ඉතින් මෙවර වෙනත් ජනතාව වෙනස් තීරණයක් අනිවාර්යයෙන්ම ගත යුතු වෙනවා. මම හිතන්නේ අපිට පැහැදිලිව පේනවා ඒ වගේ ජනතාව වෙනස් වෙලා අපිට ජනතාව ගැන දැන් ආඩම්බරයක් තියෙනවා. මොකද අපි ජනතාව ගැන කලකිරීමක් තිබ්බා උන්ගේ දේශපාලන බුද්ධිය ගැන. සමහරක් වෙලාවට අපි එක එක තීරණ ගන්න දේශපාලන බුද්ධිය ගැන සමහරක් වෙලාවට අපිට කලකිරීමක් මම ඇත්තටම මම තමයි මේ මම වෛද්‍යවරයෙක් හැටියට පටන් ගත්ත දවසේ ඉඳන්ම මම පුද්ගලික වෛද්‍ය වෘත්තියේ නියුත් වෙනවා. නමුත් මම රෝහල් වලින් ඇහුවාම සර්ට කීයක් දාන්න ඕනද මේ ළමයි මං කියන්නේ අඩුම ගාණ මොකද්ද? ඒ ගාණට වඩා රුපියල් 200ක් අඩුවෙන් දාන්නේ. මම පටන් ගත්ත දවසේ ඉඳන් ඒක කරගෙන ආපු දෙයක්. නමුත් එක සැරයක් මම ඒ මොකද මම ජනතාව ගැන තියෙන අනුකම්පාවෙන් ඒ මොකද ජනතාවගේ දුක දැනගෙන කරපු දෙයක්. නමුත් එකවරක් මට මතකයි මැතිවරණයකදී එහෙට මෙහෙට පැන පැන ආන්දු වගේ හිටපු දේශපාලඥයෝ ගිහිල්ලා පැහැදිලිවම පෙනෙද්දි දූෂිත දේශපාලනයක් කරන බව පැහැදිලිව පෙනෙද්දි ඒ දේශපාලඥයන්ට ලක්ෂ ගණන් මනාප දීලා ඡන්ද දීපු දවසට පහුවෙනදා මම අන්තිම වරට රුපියල් 200කින් මගේ ගාණ වැඩි කරා. මොකද මට ඇති වෙච්ච කලකිරීමක්.
රුපියල් 800 රුපියල් 1000ට වැඩි කරා ඒ ගාන තමයි ඒ අවුරුදු ගානම මම තියාගෙන ඉන්නේ නමුත් ඊට පස්සෙත් කලකිරීම මාවට ඉතින් මං එහෙම කරේ නෑ මම හැමුණොත් එහෙම එනත් දැන් 10000ක් පැනලා තියෙන්න ඕනේ මිනිස් ජනතාවගේ දේශපාලන බුද්ධිය වෙලාගෙන මම එහෙම කරා නම් නමුත් අපිට කනගාටුවක් තිබ්බා කලකිරීමක් තිබ්බා දැන් මං හිතන්නේ පොඩි පිබිදීමක් තියෙනවා ඒ පිබිදීම පෙබරවාරි මාසේ 10 වෙනිදා වෙනකල් අරන් යන එක තමයි අපිට කරන්න තියෙන්නේ මොකද ඒක ලේසි වෙන්නේ මොකද බලයේ තියෙන පක්ෂ නොයෙකුත් උපක්‍රම කරනවා සිමෙන්ති උළු ගියසරේ නම් සිල් රෙදි අරම නොයෙකුත් දේවල් දෙනවා බොරු නිවාස ණය ෆෝම් පුරවා ගන්නවා ජනතාව රවට්ටනවා කැත විදියට එහෙම කළා බාල ක්‍රම වලින් ඡන්දේ ලබා ගන්න උත්සාහයක් තියෙනවා මම හිතන්නේ ඔබ තමුන්නාන්සලා ඔබගේ නෑදෑයින්ට ඔබගේ සහෘදයන්ට කියන්න ඕගොල්ලෝ බල කරලා තියෙනවා නම් ඒවත් ගන්න නමුත් රහස් ඡන්දේ තියෙන හෘදේ සාක්ෂියේ ඉතින් ඒ හෘදේ සාක්ෂි මේක ගන්න එක ඇත්තටම වැරදි ගහන්නයි ඕනේ මේ දෙන අයට ගහන්නයි හරිනම් ගහලා එලවන්නයි ඕන මොකද ඒක සමාජ විරෝධී වැඩක් නිසා නමුත් හිතේ තියාගන්න ඕන මේක අපි ඡන්දේ රහස් ඡන්දයක් හෘද සාක්ෂියෙන් අපි හරිතැනට ඡන්දේ දෙන්න ඕන කියලා. ඉතින් මං හිතන්නේ ඒ වගේ දෙයක් දේවල් වෙන්න පුළුවන්. නමුත් අපි හිතනවා මොකද ගියවරත් ජනතා විමුක්ති පෙරමුණට ලොකු රැල්ලක් තිබිලා අවංකම යථාර්ථවාදීව අපි කල්පනා කරනට ඒ රැල්ල පොඩ්ඩක් අඩු වුණා. ඒ රැල්ල අඩු වෙන්න එක හේතුවක් තිබ්බා. අර මොකද අර දූෂිත දුර්දාන්ත මහින්ද රාජපක්ෂ පාලනය නැවත එයි කියන බයක් තිබ්බ ජනතාව තුළ. ඒ බය නිසා කියලා තමයි මට මේ රෝගීන් ඇවිල්ලා පස්සේ කිව්වේ. මම ඉතින් රෝගීන් විශ්වාස කරනවා. රෝගීන් මාව විශ්වාස කරනවා. මම රෝගීන් කියලා දී විශ්වාස කරනවා. ඉතින් මේ ගොඩක් මම දේශපාලනට එන්න මාව තල්ලු කරෙත් මගේ රෝගීන්මයි. නැත්තම් මම දේශපාලනය කරන්න හිතපු කෙනෙක් නෙවෙයි. නමුත් ඔවුන්ගේම ප්‍රශ්න නිසා මම දේශපාලනයට තල්ලුණා. දැන් මම ඔවුන් වෙනුවෙන් පෙනී හිටිනවා. මම හිතනවා මම මේ දුන්න අවස්ථාව ඔවුන් හොඳින් ප්‍රයෝජනට ගනී කියලා. එම නොගත්තත් ජනතාව පරදිනවා මිසක් මම පරදින්නේ නැහැ. නමුත් මට කලකිරීමක් කනගාටුවක් ඇති වෙයි එච්චරයි. නමුත් මම පරදින්නේ නැහැ. එහෙනම් ජනතාව දැනගත යුතුයි මේ අවස්ථාවෙන් ප්‍රයෝජන ගන්න කොළඹ මහනගර සභාවේ බලය ජනතා විමුක්ති පෙරමුණට ලබා දෙයි කියන අපේක්ෂාවෙන් බලාපොරොත්තුවෙන් ජනතාවට ජයග්‍රාහී වසරක් වේවා ජනතා විමුක්ති පෙරමුණට ජය වේවා කියමින් මම මගේ කතාව අවසන් කරනවා